good morning. ඉතින් good morning. හොඳ good morning එකක් වෙන්නේ නැහැ. මොකද අද ඔන්න raining day එකක් අරගෙන තියෙන එළිය. මම එළිය පෙන්නන්න ඉතින්. ඉතින් ඔන්න අද උදේම යන්න හදන්නේ උද්භිත උද්‍යානයක් බලන්න. ඉතින් මෙහි තියෙන ලස්සන උද්භිත උද්‍යානයක් එක මේ ක්ලූජ් වල. ඉතින් සිටි සෙන්ටර් එකේමයි තියෙන්නේ උද්භිත උද්‍යානෙ. ඉතින් බඩු ටික අස් කරලා චෙක් ඉන් එක 11 මාට විතර තියෙන්නේ. බඩු ටික අස් කරගෙන ඔක්කොම charge දාලා තියෙන්නේ. ෆෝන් ටිකයි power bank එකයි. ඉතින් තේ එකක් බීලා මොනවා හරි කාලා ඉතින් 11 මාට විතර මේ අපි උද්භිත උද්‍යානයට යන්. ඉතින් ගිහිල්ලා බලමු මොකද වෙන්නේ කියලා උද්භිත උද්‍යානයේ තත්ත්වය. ඉතින් චයිනීස් විදියට තියෙන උද්භිත උද්‍යානයක් කියලා තමයි Google එකේ තියෙන්නේ. ඉතින් ගිහිල්ලා බලමු මොකද වෙන්නේ කියලා. ඉතින් අද 1:45ට තමයි මට ට්‍රේන් එක තියෙන්නේ ආය යන්න. ඉතින් එතන වෙන දේවල් ටික බලමු මොකද වෙන්නේ ඉස්සරහට කියලා. ඉතින් ඔන්න මේ යන ගමන් ඉන්නේ මේ ඒ උද්භිත උද්‍යානය බලන්න. ඉතින් දැන් ටික පොදක් යනවා. ඉතින් පොද ගියාට අවුලක් නැහැ. මේ ලස්සන ක්ලයිමේට් එකක් තියෙන මේ ඇවිදින්න. ඉතින් මම නැවතිලා හිටපු තැන ඉඳන් මීටර් 550ක් විතර තියෙන එතෙන් යන්න. ඉතින් හොඳ තැනක් තමයි මේ ට්‍රැවල් කරන කෙනෙක්ට එතන නවතින්න. මොකද ළඟපාත ඔක්කොම ටික තියෙනවා. ඕල්ඩ් ටවුන් එකේමයි තියෙන්නේ. ඉතින් ඇවිදින්න හොඳ ක්ලයිමේට් එකක් තියෙන්නේ. ඉතින් අපි උද්භිත උද්‍යානයට ගිහිල්ලා මොකද වෙන්නේ කියලා බලමු. ඉතින් ඔන්න බොටනිකල් ගාඩන් එකට ඇතුල් වුණා. ඉතින් උද්භිත උද්‍යානයට ඇතුල් වෙලා ඉන්නේ මම. ඉතින් මෙතෙන්ට ඇතුල් වෙද්දී ටිකට් එකක් ගන්න ඕන. ලෙයි 11යි වෙන්නේ. ලෙයි 11ක් දීලා ටිකට් එකක් අරගෙන තමයි ඇතුල් වෙන්න ඕන. ඉතින් මේක ඇරලා තියෙන්නේ උදේ 9 ඉඳන් 5 වෙනකම් විතරයි. ඉතින් ලස්සන ක්ලයිමේට් එකත් එක්ක නුවර මල්වත් වගේ සීන් එකක් දෙනවා. ඉතින් මාස්ක් එක යූස් කරන්න ඕන හැම වෙලේම. මේක එන්ට්‍රන්ස් එකේදී ඒක කියනවා. ඉතින් අපි ඉස්සරහට ගිහිල්ලා බලමු කොහොමද මේ උද්‍යානේ ලස්සන කියලා. ඉතින් මල් වර්ග තමයි ගොඩක් තියෙන්නේ. Exotic butterflies. They are from the south of America and from Asia. Yeah. Asian? Yes. Yeah. Oh. Oh. $20, how many? 29. We feed them with fruits. Oh, poor little butterfly. And we also use some fruit cider. Fruit set. Yes. Yeah. Oh, nice. Mientras animales.
Okay, thank you very much. Thank you for visiting the exhibition. You are a university, yeah? What? Student in university. Yes, I'm biology student here at the university. Okay, bye bye. Bye. See you nicely. ඉතින් ඒසියන් බටර්ෆ්ලයිස්ලත් ඒක ඇතුළේ ඉන්නවා. පොඩක් රස්නේ ඒකයි මම ටික ගාලා විදියට නිස්කලංකයි. වැඩිය සද්ද පද්ද නැති ප්ලේස් එක. යන්න බයයි ඩිස්සයි කියලා.
මාරම් ෆීලින් එකක් එන්නේ මේක ඇවිදිද්දි අර මාරම නිහඬයි වතුර සද්ද විතරයි. ඉතින් පට්ට ෆීලින් එකක් ගන්න පුළුවන් මෙතෙන් ආවොත්. ඉතින් බලන්න ගහලා බොටැනිකල් ගාඩන් එකක් තියෙනවා ක්ලූජ් වල. ඉතින් ඔයාලට ලොකේෂන් එක Google එකෙන් ගන්න පුළුවන්. ඇවිල්ලා ලස්සන බලන්න. ඉතින් පොඩි වෙලාවේ ප්‍රශ්නයක් තියෙනවා මේ ඇවිදින්න කරන්න. මොකද ට්‍රේන් එක තියෙන්නේ 1:45ට දැන් වෙලාව 12:35යි. ඉතින් කොහොම වෙයිද දන්නේ නැහැ. මම මේ කොහොම වෙයිද දන්නේ නැහැ. ඉස්සරහට යනකොට ට්‍රැෆික් අහුවේද කියන්න බෑ. ඉතින් පට්ටම ලස්සනයි මේක. ඇත්තටම ඇවිදින්න පුළුවන් දවසක්. මාරම ලස්සනයි. ඒ වගේම තමයි ලස්සන වැඩි වුණා අද ක්ලයිමේට් එක දින විදිහත් එක්ක. ඉතින් මාරම ලස්සනයි. පරිසරයට ගොඩක් ආදරය කරන කෙනෙක්ට පට්ට ඇවිල්ලා දවසක් ඇවිදලා යන්න ලස්සන මේකක්. 1800 ගණන් වලද කොහෙද මේක හදලා තියෙන්නේ. ඉතින් නැචරල් විදිහටමයි මේක තියෙන්නේ. ඒ කියන්නේ කෘතියම මොනවත් හදලා කරලා තියෙන්නේ ඔය මේ යන පාත් විතරයි. අනිත් ඒවා ඔක්කොම නැචරල් විදිහටමයි තියෙන්නේ මේ පරිසරය. ඉතින් මාරම ලස්සනයි. ඒත් මට මීට වඩා තව ඇවිදින්න වෙන්නේ නැහැ. මොකද මේ යන්න වෙනවා. ඉතින් ස්ටේෂන් එකට ගිහිල්ලා බලමු. තව ටික යන්න තියෙනවා. ඉස්සරහට යනකොට මම පෙන්නන්නම් මොනවද තියෙන්නේ කියලා. ඉතින් මෙතන බෝඩ් එකක් තියෙනවා. ඉන්න සමනල්ලු වර්ග ඉන්නේ. ලස්සන පරිසරයක්. ඉතින් ට්‍රේන් එක ගාවට ගිහිල්ලා හම්බෙමු. එහෙනම් යා